സന്നിവേദനയേട്ട് സന്നിവേദനയാക്ക് මෙවැනි සුන්දර පරිසරයකට අපුහම කවීන්ට අපූර්ව කවිසිත් පහළ වෙනවා. කැමරා ශිල්පීන්ට අපූර්ව රූප සටහන් කරගන්න අවකාශය ලැබෙනවා. ඒ වගේම තමයි ගුරුවරයෙකුටත් පාඩමක් සැලසුම් කරන්න මේ හුදකලා බව මේ සුන්දරත්වය ඉතාමත්ම වටිනවා. ඒ නිසා තමයි මම සංවර්ධනය සඳහා sannivedanaya කියන පාඩම සැලසුම් කරන්න මේ පරිසරයට ආවේ. රට 1948 නිදහස ලැබලා මේ වෙනකොට වසර 72ක් පමණ වෙනවා. හැබැයි තාමත් අපි සංවර්ධනයේ විමින් පවතින රටක්. එහෙමනම් අපිට අවශ්‍යතාවයක් තියෙනවා අපේ සංවර්ධන ඉලක්ක කොහොමද සපුරගන්නේ කියලා. මේ කාරණාව නිසා තමයි උසස් පෙළ විෂය මාලාවට සංවර්ධනයේ සඳහා sannivedanaya කියන පාඩම යෝජනා කරන්නත් එක හේතුවක් වෙන්නේ. අපේ සංවර්ධන ඉලක්ක සපුරා ගන්න කොහොමද අපේ sannivedana කටයුතු සැලසුම් කරගන්නේ කියන කාරණා. මේ මාතෘකාව කතා කරන්න ඉස්සෙල්ලා මම ඔබේ අවධානය යොමු කරනවා මෙන්න මේ අපූර්ව ගීතය කෙරෙහි. මෙය පැරණි ගීතයක් වුණාට සංවර්ධන අවශ්‍යතාවය මනාව පැහැදිලි කරන ගීතයක්. तमरट देवल पिटरट पटवा पिटका चिये मेहियेदा तमरट देवल पिटरट पटवा पिटका चिये मेहियेदा पिट दीप देश जायगा आली सिंह पिट दीप देश जायगा पितरट सीरी तट दिवदि हेरली पतल टिक सुपुर दुवम्मा रटहाले पतकाला किरी नती दा रट किरी दीला सिंगल
මේ ගීතය නරඹනකොට සවන් දෙනකොට ඔබට පැහැදිලි වෙනවා පරිගැති මානසිකත්වය නිසා අනුන්ගේ දේමත් යැපීමට සූදානම් වීම නිසා අපි කොයිතරම් ආපස්සට ගිහිලා තියෙනවද කියලා. එහෙමනම් අපිට මොකක්ද අවශ්‍යතාවය? අපිට අවශ්‍ය වෙනවා අපේ රට ස්වයං පෝෂිතව නැගී සිටින්න. අපිට සංවර්ධන අවශ්‍යතාවයන්ට සංවර්ධන ඉලක්කවලට ළඟා වෙන්න නම් අපි විසින්ම සංවර්ධනය කරා අභිප්‍රේරණය විය යුතුයි කියලා. ඒ සඳහා වඩාත් ගැළපෙන සංනිවේදන ප්‍රවේශය තමයි සංවර්ධනය සඳහා සංනිවේදනය කියන කාරණාව තුළ අපි කතා කරන්නේ. මුලින්ම අපි සලකා බලමු සංවර්ධනය කියන්නේ කොමක්ද කියන කාරණාව. සංවර්ධනය කියන කාරණාව තේරුම් ගන්න ඔබේ විෂය නිර්දේශය තුළ විද්වතුන්ගේ අදහස් කීපයක් ඔබට ඉදිරිපත් කරලා තිබෙනවා. අපි බලමු ඔවුන් සංවර්ධනය කියන කාරණාව කොහොමද පැහැදිලි කරන්නේ. ඉංග්‍රීසි શબ્දකෝෂයට අනුව සංවර්ධනය සඳහා යෙදෙන ඉංග්‍රීසි වචනය වන්නේ development කියන වචනය. මේ අදහස් තමයි සංවර්ධනය වර්ධනය කිරීම උන්නතිය අභිවෘද්ධිය වැඩි දියුණු කිරීම දිගහැරීම අලුතින්ම නිර්මාණය වන තත්ත්වයක් වීම හා යහපත් ලෙස සමාජ වෙනස් කිරීම වැනි අදහස්. ඒ වගේම සංවර්ධනය පිළිබඳ වැදගත් අදහසක් ඩඩ්ලි සීයර්ස් විසින් ඉදිරිපත් කරනවා. 1920 1983 කියන කාල පරිච්ඡේදය තුල තමයි මොහු ජීවත් වෙලා ඉන්නේ. संवर्धन आर्थिक विद्याज्ञयकु लेस ओहु ब्रिटानिये ससेक् विश्वविद्यालये 1967 इंदला 1972 कियन काल परिच्छेदय तुल अध्यक्षकवरया विधियट कटयुतु करला तिबेना. ओहु संवर्धनय पिलिबंद दरन्ने मे वगे अदहसक् एक तमयि संवर्धनय यनु रटक दुप्पत्कम असमानताव हा विरकियाव अडु किरीम हो अहोसि किरीमयि कियन कारणा. मेदि हो आधारणय करन्ने रटक तुगी बव दुप्पत्कम नति कल युतुयि. ए वगेम සමාජ අසමානතාව ආදායම් බෙදීමේ විෂමතාවය අඩු කරන්න අවශ්‍යයි. ඒ වගේම ශ්‍රම බලකායෙන් වැඩි පිරිසකට රැකියා අවස්ථා තිබිය යුතුයි. විරැකියාවෙන් පෙළෙන සමාජයක් තුළ ඒක පුද්ගල ආදායම ජාතික නිෂ්පාදිතය පහළ මට්ටමක තමයි තිබෙන්නේ. රටේ යැපෙන්නම් ප්‍රමාණය වැඩි වෙනවා. එවිට එය එම රටේ සංවර්ධනයේ අඩාල වෙන්න බලපානවා. ඒ නිසා මේ නිර්වචනය ඉතා වැදගත් නිර්වචනයක් විදිහට පෙන්වා දෙන්න පුළුවන්. 1987 එඩ්ගා ඕවන්ස් විසිනුත් ඉතා වැදගත් නිර්වචනයක් ඉදිරිපත් කරනවා. ඔහු පෙන්වා දෙන කාරණාව තමයි සංවර්ධනය යනු මිනිසුන්ගේ මානව සංවර්ධනය මිස ද්‍රව්‍යමය සංවර්ධනයක් නොවේ කියන කාරණාව. එය ඉතා වැදගත් සංවර්ධනයේදී මිනිසුන්ගේ භෞතිකමය වර්ධනයක් ආර්ථිකමය වර්ධනයකට අමතරව මිනිසුන්ගේ සෞඛ්‍ය තත්ත්වය සාක්ෂරතාවය ඊළඟට සමාජීය මට්ටමින් මිනිස්සු උසස් තැනකට පැමිණ තිබීම සංස්කෘතිය මෙවැනි කාරණාත් සංවර්ධනයට ඉතා වැදගත් කියන කාරණාව තමයි මේ නිර්වචනය තුළ අන්තර්ගත වෙලා තියෙන්නේ. ඉන්දියානු නිදහස් සටනට පණ පොවපු නායකයෙකු විදිහට මහත්මා ගාන්ධිතුම හඳුන්වන්න පුළුවන්. එතුමත් සංවර්ධනය පිළිබඳ ඉතා වැදගත් නිර්වචනයක් ඉදිරිපත් කරනවා. ඒ තමයි සංවර්ධනය යනු පූර්ණ සමාජ සංවර්ධනයයි. ඒට මානසික
आध्यात्मिक सह द्रव्यमय अवश्यता तुलत्वे किन कारण गांधीतुमा वचन तुनक पदनाम करेन तमा मे संवर्धनीय संधा सन्निवेदने किन कारण कथा करानी एतमा लुनु चारकेसा स्वराज किन कारण लुनु किन कारणवेन इतुमा अवधारणी करानी अधिराज्य गति नव्ययति अधिराज्यवादीत विरुद्ध वियतु किन कारण एवं तमा चारके किन कारणवेन पेन्नवा देने देशीय निष्पादन वलट मूलिकत्वे देन्न अवश्यय किन कारण स्वराज किन कारणवेन पहेदिलि करानी ධාර්මිෂ්ඨ රාජ්‍යයක් ස්වපාලනයක් රටකට අවශ්‍යයි කියන කාරණාව. දැන් ඔබ දකිනවා මේ චරක යොදා ගනිමින් ඉන්දියානුවන් රෙදි නිෂ්පාදනය කරන ආකාරය ගාන්ධිතුමා ඇන්දෙත් ඉන්දියානු අත්යන්ත්‍ර වලින් නිර්මාණය කරපු ඝන කදාර ඇඳුම් අධිරාජ්‍යවාදී විදේශීය ඇඳුම් ඇන්දේ නැහැ සේද ඇඳුම් ඇන්දේ නැහැ. ඒක ගාන්ධිතුමා ආදර්ශයෙන්ම ඔප්පු කරලා පෙන්නපු කාරණාවක්. මේ නිර්වචන පිළිබඳව සලකා බලද්දී ඔබට පැහැදිලි වෙනවා සංවර්ධනය කියන්නේ කුමක්ද කියන කාරණාව. අපි ඊළඟට සූදානම් වන්නේ සංවර්ධනය සඳහා sannivedanaya කියන සංකල්පය තේරුම් ගන්න. සංවර්ධනය සඳහා sannivedanaya කියන කාරණාව පිළිබඳවත් මේ සංකල්පය පිළිබඳව අදහස් පළ කර වූ විද්වත්තු ගණනාවක් ඉන්නයි වගේම එක එක රටවල් විසින් මේ පිළිබඳව කරපු යෝජනා ගොඩාක් තිබෙනවා. මේවා පිළිබඳ අපි යම්කිසි අධ්‍යයනයක් කරපුවාම අපිට සංවර්ධන අවශ්‍යතාවය සඳහා sannivedanaya කොහොමද යොදාගන්නේ කියන කාරණාව හඳුනා ගන්න පුළුවන්. අපි දැන් බලමු විවිධ නිර්වචනයන් ඔස්සේ සංවර්ධනය සඳහා sannivedanaya කියන සංකල්පය තේරුම් ගන්න. එක්සත් ජාතීන්ගේ මහා මණ්ඩලය මගින් සංවර්ධනය සඳහා sannivedanaya පිළිබඳ වැදගත් නිර්වචනයක් 1996 දී ඉදිරිපත් කරනවා. ඒ තමයි සංවර්ධනය සඳහා sannivedanaya යනු සංවාද සක්‍රිය කරන දිවිමාර්ගික sannivedana පද්ධති මගින් ප්‍රජාවන්ට ඔවුන්ගේ අභිලාෂ සහ උත්සුක ප්‍රකාශ කිරීමට හැකියා ඔවුන්ගේම සංවර්ධන ක්‍රියාවලියක අදාළ තීරණවලට සහභාගීව මැදිහත් වීමයි කියන කාරණා. එවැගේම සංවර්ධනය සඳහා sannivedana පිළිබඳ රෝම සම්මුතිය මගින් 2006 දී තවත් වැදගත් නිර්වචනයක් ඉදිරිපත් කරලා තියෙනවා. සංවර්ධනය සඳහා sannivedana යනු පුළුල් පරාසයක මෙවලම් හා ක්‍රම භාවිත කරමින් සංවාද මත පදනම් වූ සමාජ ක්‍රියාවලියකි. එසේම දැනුම නිපුණතා බෙදා හදා ගැනීම ගොඩනැගීම මෙන්ම ප්‍රතිපත්ති විවාද සහ ස්ථිරසාරෝ සංවර්ධනයක් සඳහා සවන් දීම විශ්වාසය ගොඩනැගීම හා විවිධ මට්ටම්වල වෙනස්කම් හඳුනා ගැනීමයි. එය මහජන සම්බන්ධතාව හෝ ආයතනික sannivedanaya නොවේ කියන කාරණාව. සිල්වියෝ වයිස්බෝඩ් විසින්ද සංවර්ධනය සඳහා sannivedanaya පිළිබඳ ප්‍රායෝගික වැඩපිළිවෙලක් ඉදිරිපත් කරනවා. ඔහු කරුණු පහක් යටතේ තමයි අදහස් පෙන්වා දෙන්නේ. ඒ තමයි කේන්ද්‍රගත බලය ශක්තිමත් කිරීම. කියන්නේ අදහස් වන්නේ පුද්ගලයන් හා ප්‍රජාව දැනුමින් සන්නද්ධ කිරීම හා ගැටලු සම්පාදනය කර ගැනීම මෙහිදී ඉතා වැදගත් කියලා. සංවර්ධන ව්‍යාප්තියක් සැලසුම් කරද්දී ඒ සංවර්ධන ව්‍යාප්තියට උපදෙස් දෙන උපදේශකයන් ඉන්නා වගේම ඒ ව්‍යාප්තිය හරහා ප්‍රතිලාභ ලබන්නන් ඉන්නවා. මෙන්න මේ සියලු දෙනා ඒකාබද්ධව ඒ ව්‍යාප්තියට අදාළ ගැටලු හඳුනා ගැනීම විවිධ ගැටලු සම්පාදනය කර ගැනීම ඉතා වැදගත් කියන කාරණාව. ඒ වගේම තමයි ඉහළ පහළ හා පහළ ප්‍රවේශ ඒකාබද්ධ කිරීම කියන කාරණාව. සංවර්ධන ව්‍යාප්තියක संवर्धन उपदेश अदाल व्यापृत सार्थक आवास उपदेश लादी इहल नीलधारी पेलंदी इवग मतम ऐन प्रतिलाभ लहल श्रेष्ठ एनसा मे सीएल दिन ऐकाबद्धवतम अदाल व्यापृत आवास्य सान्निवेदन वेडपिलवल क्रियात्मक वेन्नी एनसा मे इहल सह पहल प्रवेशा ऐकाबद्धताव्य इतना वेदगा कारणाव मिहदी अवधारणे कर्ण इवग सन्निवेदन मिवलंबावित किमगिनी ඒ ඒ ව්‍යාපෘති ඒ සමාජ තලවලට ගැළපෙන ආකාරයට sannivedana මාධ්‍යයන් sannivedana මෙවලම් භාවිත කරන්න පුළුවන්. සාම්ප්‍රදායික මාධ්‍ය භාවිතයට ගන්න පුළුවන්. ඒ වගේම නූතන මාධ්‍ය භාවිතයට ගන්න පුළුවන්. ඒ වගේම නව මාධ්‍යයන් භාවිතයට ගන්න පුළුවන්. ඒ වගේම තමයි පුද්ගලාන්තර sannivedanaya හා ජන sannivedanaya අතර සමබරතාව නිර්මාණය කිරීම. පස්වෙනි කාරණාව තමයි පුද්ගල හා සමාජ හැසිරීම වෙනස් කිරීමේ වැඩසටහන් වලට ප්‍රමුඛත්වය දීම කියන කාරණාව. දැන් කොයිඩ් වසංගතය පිළිබඳව ප්‍රජාව දැනුවත් කරද්දී එයින් ජනතාව මුදවාගෙන ප්‍රජාවගේ සංවර්ධන ප්‍රයත්නයන් සාර්ථක කරගන්න
බලධාරීන් මැදිහත් වෙද්දී සිද්ධ වුණා ඔවුන් තුල තිබෙන ආකල්ප වෙනස් කරන්න විශේෂයෙන් සාමාන්‍ය ජීවිතයේදී පවත්වා ගන්නා සමාජ පරතරය වෙනස් කරගෙන මීටරයක දුර පවත්වාගෙන යන්න හුරු කරන්න විවිධ මාධ්‍යන් හරහා ප්‍රජාව දැනුවත් කරන්න රජය සෞඛ්‍ය බලධාරීන් ආරක්ෂක අංශ කටයුතු කරනවා අපිට දැනට ලැබුණා. ඉතින් මෙන්න මේ කාරණා සංවර්ධන සම්නිවේදනයේ නැත්නම් සංවර්ධනයේ සඳහා සම්නිවේදනයේ දිතා වැදගත් කියන කාරණා තමයි මෙම නිර්වචනය තුල අවධාරණය කරලා තියෙන්නේ. වැදගත් නිර්වචනයක් ඉදිරිපත් කරනවා ශ්‍රී නිවාස් රාජ් මැල්කොට් කියන ඇමරිකානු මහාචාර්යවරයා. ඔහු වසර 30කට වැඩි කාලයක් මාධ්‍ය හා සම්නිවේදන ශාස්ත්‍රය පිළිබඳව කටයුතු කරපු මහාචාර්යවරයෙක්. මොහු පෙන්වා දෙන කාරණාව තමයි ඍජු සමාජ විපර්යාසයේ කාර්යභාරය පිළිබඳව. ඒ වගේම සහභාගීත්ව සම්නිවේදනය. ඊළඟ කාරණාව ජාත්‍යන්තර සම්නිවේදනය. සෞඛ්‍ය සම්නිවේදනය. HIV වැළැක්වීම සඳහා සම්නිවේදන උපාය මාර්ගයන් පිළිබඳව මෙතුමා පෙන්වා දීලා තියෙනවා. ජන සම්නිවේදන න්‍යායන් පිළිබඳව කතා කරපු මහාචාර්යවරයෙක්. ඒ වගේම තමයි සම්නිවේදන ශාස්ත්‍රයට අදාළ සම්නිවේදන විශේෂාස්ත්‍රයට අදාළ විවිධ කරුණු කාරණා ගණනාවක් පිළිබඳව පර්යේෂණය කරපු මහාචාර්යවරේ. මොහු විසින් අවධාරණය කරන කරුණු අතර විචාරාත්මක සිද්ධාන්ත මගින් මානව සමාජ ගැටලුවට විසඳුම් සැපීම, මිනිසාගේ ඉතිහාසයේ ක්‍රියාවලියක් බව වටහා ගැනීම, ආගමික බැඳීම් වලින් තුන්වන ලෝකයේ විමුක්තිය ලබා ගැනීම. අපි දන්නවා ඇතැම් ආගමික මතවාද ආගමික ඉදිරිපත් කිරීම සමහරවිට අන්තවාදී වෙන අවස්ථා අපි අත්විඳලා තියෙනවා. ඉතින් ඒ වගේන් බැහැර වෙලා ආගම විසින් ඉදිරිපත් කරලා තියෙන භෞතිකමය හා ආධ්‍යාත්මික වශයෙන් පුද්ගලයාට ගොඩනගෙන්න පුළුවන් කරුණු කාරණා පිළිබඳ පමණක් අවධාරණය යොමු කරලා අර අන්තවාදී ඒ වගේම අවිද්‍යාවෙන් වැසුන ආකල්ප වලින් පුද්ගලයා බැහැර කරවීම සම්වර්ධනය සඳහා සම්නිවේදනයේ දිතා වැදගත් කියන කාරණාව පෙන්වා දෙනවා. ඒ වගේම තමයි සම්නිවේදනය සහ සමාජ ව්‍යුහය පිළිබඳ සම්බන්ධතා වැඩි දියුණු කිරීම, තුන්වන ලෝකයේ සම්වර්ධනය සඳහා සම්නිවේදනයේ වැඩි දියුණු කර ගැනීම පිණිස වූ යෝජනා හා ඒවා සිදු කළ හැක්කේ කෙසේද යන්න යාන්ත්‍රික ප්‍රශ්න ඇසුරෙන් පමණ අවශ්‍යතා තහවුරු කර ගැනීමට නොහැකි බව මෙතුමා විසින් අවධාරණය කරලා තියෙනවා. සුවිදනේ මැල්මෝ විශ්වවිද්‍යාලයේ සම්වර්ධනය සඳහා සම්නිවේදනයේ පිළිබඳ ඉදිරිපත් කරපු නිර්වචනයක් ඉතා වැදගත් නිර්වචනයක්. ගෝලීයකරණ සන්දර්භෙහි සම්වර්ධනය සඳහා සම්නිවේදන භාවිතය යනු සමාජ වෙනස්කම් සඳහා ක්‍රියාවලි ප්‍රකාශයට පත් කිරීමේ ක්‍රමයකි කියන කාරණාව. ඉතින් මෙන්න මේ වාගේ නිර්වචන හරහා අපිට සම්වර්ධනය සඳහා සම්නිවේදනය කියන කාරණාව පිළිබඳ පුළුල් අවබෝධයක් ලබා ගන්න පුළුවන්. සම්වර්ධනය සඳහා සම්නිවේදනය කියන කාරණාව තේරුම් ගැනීමේදී මේ සංකල්පය තුළ පවතින ස්වභාවයන් ඒ වගේ මේ සංකල්පය තුළ පවතින ලක්ෂණයන් මනාව තේරුම් ගැනීම වඩාත් වැදගත් වෙනවා. සම්වර්ධනය සඳහා සම්නිවේදනය කියන කාරණාව තුළ දැක්ගත හැකි ප්‍රධාන ලක්ෂණයක් තමයි ස්වභාවයක් තමයි ප්‍රජා සහභාගීත්වය ඇතිව සංවාද තුළින් සංවර්ධන කටයුතු සැලසුම් කිරීම. දැන් ඔබ දන්නවා බොහෝ සංවර්ධන ව්‍යාපෘති සිදු වෙන්නේ ඉහළ සිට පහළට ගලාගෙන එන දූරාවලියකට වැඩපිළිවෙලක් ඔස්සේ. නමුත් සංවර්ධනය සඳහා සම්නිවේදනය කියන කාරණාවෙදී අවධාරණය කරන්නේ ප්‍රජාව එකතු වෙලා ඒ වගේම ප්‍රජාවගේ සංවර්ධනය සඳහා උපදෙස් සපේන නායකයින් ඒ වගේම ප්‍රජානායකයින් ප්‍රජා මූල නායකයින් ඒ වගේම රජයේ නිලධාරීන් උපදේශකයින් මේ සියලු දෙනා එකතු වෙලා සාකච්ඡා මාර්ගිකව තමයි තමන්ගේ සංවර්ධන අවශ්‍යතාවය සැලසුම් කරන්නේ සාකච්ඡා කරන්නේ. එහිදී සංවාද විසංවාද ඒ වගේම යෝජනා චෝදනා වලට මූලිකත්වය ලැබෙනවා. එහිදී ග්‍රාමීය ජන විඥානයේ මනාව සංවර්ධන කටයුතු සඳහා භාවිතයට ගන්න පුළුවන්. දැන් යෝධ ඇල ඉදි කරනකොට යෝධ ඇලේ බැස්ම සැතපුමකට අඟලක් විදිහට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. මේ සංකල්පය නැත්නම් මේ තාක්ෂණය aran තියෙන්නේ ඒ ගැමියන්ගෙන්. ගැමියන් තුළ තිබ්බා අත්දැකීමක් සතුන් පාලනය කරද්දී ගැබ්බර වෙච්ච එලිච්චියෝ කඳු නගින්නේ නැහැ. ඒ නිසා ගැමියෝ ගැබ්බර එලිච්චියකගේ පිටෙහි සිදුරු කරපු ධාන්‍ය උරයක් තිබෙලා ඒ එලිච්චිය දක්කලා තියෙනවා. එතකොට මේ එලිච්චි ගැබ්බර නිසා කඳු නගින්නේ නැතුව ඒ උස් බිමට ගිහිලා තියෙන පහළ බිම් තීරු සොයාගෙන. ඒ යන මාර්ගය තුල ධාන්‍ය හැලුණයි කියලා කතාවක් තියෙනවා. ඒ ධාන්‍ය වැටුණ තැන් ලකුණු කරලා යෝධයල කැපුවයි කියලා ජනප්‍රවාදවල සඳහන් වෙනවා. මේ කරුණු තුලින් පැහැදිලි වෙන කාරණාව තමයි
संवर्धन सन्धा सन्निवेदने के संकल्पे तो संवाद विसंवाद इवागे प्रजा सहभागी कारण इता वेदगत कारण मिलंगट दाकिन प्रवृत्ति परिसरे विनाशकारी साख्याक्वन जपान जबर साख्य फलदायी कर्मांत्यक्ट पत्करगत अवस्थाव मे कर्मांत अदाल प्रजाव उपदेशकेन सहभागी සලසුම් කරලා ගොඩනගාගත් කර්මාන්තයක් පරිසරයේ වනසන ජපන් ජබර ආර්ථිකය ගොඩනගන්නට උපයෝගී කරගන්නා කර්මාන්තයක් බවට පත් කරගත් පිරිසක් පිළිබඳ මේ වාර්තාව නිරෝෂ සංචීවගේ අපේ රට සිදුවෙච්ච දෙස් විදෙස් බලපෑම් අතර අපට පෙනෙන නොපෙනෙන බලපෑම් ගණනාවක් හඳුනා ගන්න පුළුවන් මේ ජපන් ජබර සාකයට අපේ වාරි පද්ධතියට පරිසර පද්ධතියට ආක්‍රමණකාරී සාකයක් විදිහට තමයි එකතු වෙන්නේ දෙවන ලෝක යුද්ධ සමයේ අපේ පරිසරය විනාශ කරන්න එකතු කරපු සාක්ෂියක් විදිහට මේ අපිට හඳුනා ගන්න පුළුවන්. කොහොම නමුත් මේ සාකයේ අපිට පුළුවන් නම් නිෂ්පාදන ක්‍රියාවලියේ දායක කරගෙන අපේ රටේ සංවර්ධනයේලා භාවිතයට ගන්න එය කොතරම් වැදගත්ද? අපි ජපාන් ජබර සාකයේ මුල් කරගෙන මේ නිෂ්පාදන කරන්නේ අකමැති ජපාන් ජබර නම කියනොත් අකමැති ඒ නිසා අපි හිතුවා මේකෙන් හොඳ දෙයක් කරන්න ඕනේ කියන එක අපිට හිතුණා ඒ නිසා අපි මේ නිෂ්පාදනය පටන් ගත්තා අපේ හැටිය බලි දෙකම් කාර්යාලයේ ජාතික ඒසයක් සංවර්ධන අධිකාරියේ හරහා තමයි මේ පුහුණුව අපට ආවේ ඉජැසිය අපර දින දෙකක පුහුණුවක් තිබ්බා ඉඳලා මම ඊට පස්සේ මේ ජපාන් ජබර නිෂ්පාදනයෙන් ඉස්සෙල්ලා අත්දැකක් අත්දැක බැලුවා ඒක සාර්ථක වුණා ඊට පස්සේ මම තව ටිකක් මේක මේ හොඳ විදිහට බෑග් පර්ස් තොප්පි ඒ වගේ කරන්න පෙළඹුණා ඇසේ පාසල් දෙකම් කාර්යාලය හරහා අපට ඇත්තටම උදව්වකුත් තියෙනවා එහෙනම් අපි ඉදිරියට මේක කරගෙන යන්න තමයි බලාපොරොත්තු වෙන්නේ ප්‍රාදේශීය මට්ටමින් දැන් අපට ඉල්ලුමක් තියෙනවා අපි ප්‍රදේශීය ඔෆිස් වලට අරගෙන ගිහිල්ලා ලේවි කරනවා නමුත් අපට ඕන තව ටිකක් මේක ව්‍යාප්ත කරගන්න මේක හොඳ දෙයක් අපිට මේකෙන් ලොකු දෙයක් කරන්න පුළුවන් නිසා ඕන තරම් ජපන් ජබර තියෙන නිසා අපි බලාපොරොත්තු වෙනවා මේක තව ටිකක් පුළුල් මට්ටමින් ඉස්සරහට කරගෙන යන්න ඒකට අපට දැනට තියෙන සම්පත් උපකරණ මදි එහෙනම් මීට වඩා තව ටිකක් මේක සාර්ථක කරගන්න අපට උදව්වක් කරනවා නම් අපි එතන හොඳයි කියලා. ව්‍යවසායකයන්ගෙන් කොයි වගේ පුහුණු අවශ්‍යතා අවශ්‍ය වෙන්නේ කියලා හොයලා බලලා ඒ වගේ පුහුණු අවශ්‍යතා අනුව තමයි මම පුහුණු වැඩසටහන් කරන්නේ. අපි මේ පුහුණු වැඩසටහන් සම්පූර්ණම නොමිලේ කරන්නේ. දින දෙකක හෝ උපරිමයට යන්න පුළුවන් දින පහක හෝ වැඩසටහන් කරන්න පුළුවන්. මේ කර්මාන්තේ ගොඩනගන්නට ප්‍රජාව සහ නිලධාරීන් සාමූහික එකතු වෙලා දැනුම බෙදා හදාගෙන තිබෙන බව තමයි අපට පැහැදිලි වෙන්නේ. මේ කාරණාව සංවර්ධනය සඳහා සංවේදිනේ ප්‍රධාන ලක්ෂණ. अब मे दिने अपूर ज्योति कीपया पसुगे काले कोरोना वैरस एनिसा अपे हेमोटम निवस इंड सिद्धवना एनिसा आहार अर्बुद्यम पिलिबंद अवधान्यकावा नमुत रटे मिनिसु रजे मगिन पेन्वा दुम्न सौभाग्य ज्योत संकल्पेट यमुना एम ज्योत संवर्धने क्रगांड ओन धनुमा कुशकर्म निलधारे धनुमा आर्थिक संवर्धनधारे एकतुला तम ज्योत संवर्धने क्रांड सलसुन कला මේ වැනි අපූර්ව ජවතු කීපයක් නිර්මාණය කරලා තිබෙන ආකාරය සෞභාග්‍ය ගෙවත්තක් පිළිබඳව රතම උනන්දු වෙද්දී ගල්ගමු සෙඹලාල කරුණාරත්න මහත්තයාගේ ගෙවත්තේ තමයි මේ අපි ඉන්නේ මේ ගෙවත්ත හරි අපූර්වට නිර්මාණය කරලා තිබෙනවා ඔහු විශ්‍රාම දිවියෙන් ඉන්න ගමන් ඔහුගේ ආත්ම තෘප්තියට එක මේ ගෙවත්ත නිර්මාණය කරා කියලා තමයි කියන්නේ ගල්ගමුව සියඹලෑව කරුණාරත්න මහතාගේ සෞභාග්‍ය ගෙවත්ත නිර්මාණය වන්නේ සිය විවේක කාලයේ ඵලදායක ලෙස භාවිත කරමින් විශ්‍රාමිකයෙකු වන කරුණාරත්න මහතා එළවළු සහ පළතුරු වලින් සිය ගෙවත්ත සස්ත්‍රීක කර ගැනීමට සමත් වුණා. තම ආහාර වේල සරි කර ගැනීමට පමණක් නොව එමගින් ආදායමක් උත්පාදනය කර ගැනීමටද ඔහුට හැකි වී තිබෙනවා. එළවළු හා පළතුරු ඵලදාවට අමතරව නොයෙකුත් පැල වර්ගද කරුණාරත්න මහතා අලෙවි කරනවා. මට ලොකු තෘප්තියක් දැනුණා මේ මගේ කරගෙන යන දේ. ඊට පස්සේ මම මේක ටිකක් වැඩි දියුණු කරමින් මගේ අසල් දැසියන්ටත් මෙම් ඵල ප්‍රයෝජනයක් වෙන විදිහට කොස් දෙල් වාගේ දේවල් ගිරියක් හරි දීමෙන් ලැබෙන මට ලැබෙන තෘප්තිය තමයි මට මෙතක් වටින්නේ. එන්නේ තෘප්තියත් එක්ක මම මගේ පළතුරු පළතවාන පරිසර හිතකාමී විදිහට ස්වභාවික සම්පත් උපයෝග කරගෙන මගේ පරිභෝජන සඳහා ගුණාත්මක පැල සහ එළවලු නිෂ්පාදනය කිරීමෙන් මම මේක විශාල තෘප්තියක් විදිහට මගේ පළතවාන පවත්වාගෙන යනවා. ගෙවත්තක් ආදර්ශයට අරගෙන ඔබටත් පුළුවන් නම් ඔබේ නිවස තුලක් සෞභාග්‍ය ගෙවත්තක් නිර්මාණය කරගන්න. ඒ ඔබේ ආහාර සුරක්ෂිතතාවයටත් රටේ ආහාර සුරක්ෂිතතාවයටත් වඩාත් වැදගත් වෙනවා.
මිනිස්සු පවත්නා තත්ත්වයෙන් ඉහළ සංවර්ධන ඒ තලයකට අභිප්‍රේරණය කරන්න සංනිවේදනයේට ලොකු ශක්තියක් තියෙනවා කියන කාරණාව මේ සංකල්පය තුළ අවධාරණය කරනවා. ඒ නිසා සංවර්ධනය සඳහා සංනිවේදනයේ භාවිත කිරීමේදී විවිධ මාධ්‍ය භාවිත කරන්න පුළුවන්. සාම්ප්‍රදායික මාධ්‍ය පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම නූතන මාධ්‍ය භාවිත කරන්න පුළුවන්. ඒ වගේම නව මාධ්‍ය, එහෙම නැත්නම් සමාජ මාධ්‍ය වගේ දේවලුත් මිනිස්සු සංවර්ධනය කර අභිප්‍රේරණය කරන්න භාවිතයට ගන්න පුළුවන්. අපි පහුගිය කාලේ දැක්කා මේ කොරෝනා වසංගතය හමුවේ මේ කොවිඩ් ආසාදනය පිළිබඳව ප්‍රජාව දැනුවත් කරන්න සාම්ප්‍රදායික මාධ්‍ය පාවිච්චි කරා. මම දැක්ක එක්තරා අවස්ථාවක වීදිවල ඔය 18 සන්නියේ ආකෘතිය වගේ දේවල් පාවිච්චි කරලා අර ඒ වෙස් මුහුණු පැලඳගෙන හැබැයි ඒත් මුඛ ආවරණ ඒ වෙස් මුහුණු වලට භාවිත කරලා ප්‍රජාව දැනුවත් කරන අවස්ථා. ඉතින් ඒවා වඩාත් මිනිසුන්ට දැනෙනවා, සංවේදී වෙනවා. එතකොට ඒ හරහා මිනිසු තුළ කිසියම් ප්‍රේරණයක් ඇතිකරන බලපානවා. කොරෝනා කෝලම කියලා අලුත් කෝලමක්වත් පටන් අරන්ද? ඒ කෝලම් හරියන්නේ නැහැ. පොලිසිය මහතුරු නැවැත්තුවා. මොන කෝලම නටන්නත් මුහුණු ආවරණ දාන්න ඕනේ. ඒවා කොහෙද අපිත් එක්ක? මූට කියන අද්දක හොල්ද ගන්න ආරක්ෂාව වෙනනම්. ඒ සෞඛ්‍ය උපදෙස් දනගමනේ. අනේ පුතේ මේ දුක්ඛ හදන්න බෑ. මොකද දුක්ඛ ගන්න. මොන යකා වුණත් කාරි නෑ මුහුණු ආවරණ දාන්න ඕනේ. හොඳේ. අපරාධිකයන්ට බෑ හරියටම මුහුණු ආවරණේ දාලා නේද? දැන් හරිද? පොඩි දැනුවත් කිරීමේ වැඩසටහනක් බව පැහැදිලිනේ. සංවිධානය කළා තිබුණේ ඇල්පිටිය ප්‍රජා පොලිස් ඒකකයයි ඇල්ල එකමුතු කලාකවයයි එකතු වෙලා. එනිසා සාම්ප්‍රදායික මාධ්‍ය භාවිත කරන්නත් පුළුවන්. ඒ වගේම රූපවාහිනිය, ගුවන් විදුලිය, නව මාධ්‍ය මේවත් මේ ප්‍රජාව බලගැන්වීම සඳහා අපිට භාවිතයට ගන්න පුළුවන්. ඉකිලියන්නට නොතී තද කර ඔය හිත කරයි මගේ රට ඔබයි මගේ හදවත හිර කරන් දරු දුක සුසුම් වේදනාත සුව කරයි මගේ රට ඔබයි මගේ හදවත ඔබයි ලොව මත මගේ රට රකින්නට අද ඔබත් සටනක රතුමහම ගෙව රටම සුව මේ සංදේශය ජනමාධ්‍ය හා සමාජ මාධ්‍යවල දක්නට ලැබෙන සංදේශයක්. මේ කොයිතරම් මිනිසුන්ගේ හදවත්වලට ආමන්ත්‍රණය කරනවද? මෙවැනි සංදේශ සංවර්ධනය සඳහා සංනිවේදනහිලා කොයිතරම් සංවේදීව භාවිත කරන්න පුළුවන්ද කියන කාරණාව පැහැදිලි වෙනවා. අපේ රට ගත්තාම සංවර්ධනය අදාළ කරන ප්‍රධාන බලවේගයක් බවට මත්පැන් හා මත්ද්‍රව්‍යවලට බැහැවීම බලපාලා තියෙනවා. නීතියෙන් මේ තත්ත්වය පාලනය කරන්න බැරි මට්ටමට පැමිණලා තියෙනවා. නමුත් බලන්න මහාචාර්ය කාලෝ පොන්සේකා නිර්මාණය කළ මේ ගීතය මිනිසුන්ගේ ආකල්ප වෙනස්කරන්න, සමාජ වෙනසක් ඇතිකරන්න කොයිතරම් ප්‍රබල විදිහට බලපෑම් සහගත කියන කාරණා. ගම්පහ වැලිවේරියේ මත්පැන් විෂවීමෙන් මියගිය සංඛ්‍යාව 26 දක්වා ඉහළ ගොස් තිබේ. පුත්තලෙන් 73 දෙනෙකු මේ වන විටත් ගම්පහ මූලික රෝහලේ ප්‍රතිකාර ලබන බව රෝහල් ආරංචි මාර්ග සඳහන් කරයි. මත් වෙලඳුගේ ආයුධේ රැවටිල්ලයි පුතේ
असुवन दुरु मंदले ये दे माय में इन पशु ओबे जीविते मिनिस कम में खे मुठ भी काय आठ पन भी दिल कुल हिमिवेन्दे कम विस्कम पिरिहेन्ने मल वयसे पिम रसनी रसवेन्ने युग जीविये सुव सपविये कियन्ने एय नोमदन दो मत पसु पसयन्ने मत विलंदुगे आयुदे रवटिल्लई पुते हसुवन थुरु मत दले ये देई माय में इन पशु ओबे जीविते मिनिस कम में के मुठ भी काय अड़ पन भी बिल्कुल ही निवेन पस मिथुरा ओब वित एन्ने तोल्लाव पह कर काटट गंदक देन्ने पेन हलु हद इस एसलेड करवन्ने कासी के वांग एई गंदाई लेडाई गन्ने मत मिले दुन सिरी लखे तेती गेन इन्ने विदुनन सत राज बाले मुसुनु में दिने यावन मुब मेराठे पन नालाई दरुवने मदाविनुम भी परमाला भारव मुमिलक देरने अपी मितेक वेला कता करे संवर्धनीय संधा सन्निवेदनीय किन कारणाव मे कारणाव ओबट विभागेट लियान मनक नोवे ඔබේ ජීවිතය සංවර්ධන ඉලක්කවට ළඟා කර ගන්නටත් ඉතා වැදගත් වෙනවා. ඒ වගේම රටක අවශ්‍යතාවය බවට පත්වන්නේ මේ කාරණාව. ඒ නිසා අද අපි සාකච්ඡා කරපු මෙම කරුණු ඔබේ ජීවිතයටත් ඔබේ අධ්‍යාපන කටයුතු වලටත් වඩාත් වැදගත් කියලා අපි විශ්වාස කරනවා.